මෙන්න මේක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? අපි කාත් එක්ක හරි කතා කර කර ඉඳිද්දි අපිත් එක්ක ඉස්සරහා ඉන්න කෙනාට මෙන්න මේ වගේ දෙයක් කියන්න ඕන වුණොත් ඉංග්‍රීසියෙන් කොහොමද මේක කියන්නේ කියලා අපි ඉගෙනගෙන ඉන්න එක වටිනවා. You got something on your nose කියලා ඔන්න ඔය විදියට ඔය පොඩ්ඩක් හිර වෙනවා. මොකද ඔයාලා මේකට කියන වචන දන්නේ නැති වුණාම. ඒ වගේ වෙලාවට ඔයාලට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. You've got a bat in the cave. You've got a bat in the cave. මේක ඇවිල්ලා ඉඩියම් එකක්. ඒ කියන්නේ අපි අර ඉඟියෙන් කියන වාක්‍යයක්. එතකොට මේකෙන් අපි කියන්නේ අනිත් කෙනාට ඔයාගේ නාහේ මොනවා හරි තියෙනවා කියන එක තමයි මේකෙන් ඉඟි කරන්නේ. හැබැයි මේක අපේ එහා පැත්තේ ඉන්න කෙනා මේ ඉඩියම් එක දන්නේ නැත්නම් සමහර වෙලාවට එයා බලන්න පුළුවන් මොකද මේ කියලා. එතකොට ඒ නිසා අපිට මෙන්න මේ විදිහටත් ඒක තව විදිහකටත් කියන්න පුළුවන්. ඒ තමයි you've got a boogie. You got a boogie. Boogie කියලා කියන්නේ ස්නොට් වගේ කියන්නේ දියරමය වශයෙන් තියෙන අවස්ථාවට නෙමෙයි, වියලි විදිහට ඩ්‍රයි විදිහට තියෙන අවස්ථාවේදී අපි කියනවා බූගි කියලා. Subscribe our YouTube channel for more videos.